මේ සතිවර කාලෙ මේ මහරහා කෝප් කමිටුව එක මුදල් කාර්ක සභාව රාජ්‍ය ගිණුම් කාර්ක සභාව වගේ කාර්ක සභා අහෝසි වෙලා යනවා. එතකොට කෝප් කමිටුව හැමෝට ඉදිරියේදී එල්ඔඑල්සී සමාගම බීඔයි එක ඒ වගේ ටෝරිසම් ටේබල් වල එන්න නියමිතව තිබෙනවා. යම් කිසි විදිහකට මේ හරහා ඔවුන්ව ආරක්ෂා කිරීමක් හරි නැත්නම් කෝප් කමිටුවට හරහා ගෙනාපු යම් යම් තීන්දුව తీරන නිසාද මේ වගේ තීරණයක් ගත්තේ කියලා අද කෙනෙක් ප්‍රශ්න කළා. නෑ එහෙම නෑ නෑ ඒක පාර්ලිමේන්තුවේ තහවුරු වෙලා තිබෙන සම්ප්‍රදායක ඒ කියන්නේ අලුත් සැසිවාරය ආරම්භ වූ විගස ඒ කමිටුව ආයේ ස්ථාපිත වෙනවා එතකොට යලි ස්ථාපිත වෙනවා ඒ හැමදාම උනේ එහෙමයි මේ අවස්ථාවේදී පමණක් නෙමෙයි ඒක පාර්ලිමේන්තුවේ නීතිය හා සම්ප්‍රදාය ඒතකොට ස්ථාවර නියෝගවලට අනුකූලව ඒ අලුත් කමිටුව හැදෙනවා මේ සැසිවාරයේ අවසන් වෙලා අලුත් සැසිවාරයක් ආරම්භ වෙනවට ඒක හැමදාම වෙච්ච දෙයක් අනේක පාර්ලිමේන්තුවේ වැඩ කටයුතු වලට මේකෙන් කිසිම හානියක් හෝ බාධාවක් වන්නේ නැහැ දැන් අයවැය ලේඛනයේ තුන්වන වර කිවෝලා අවසාන උනේ ඩිසెంబර් 10 සිකුරාදා ඩිසెంబර් 10 ඒතර සිකුරාදා ඩිසెంబර් 10 පාර්ලිමේන්තුව කල්තබන විට තීරණය කළා ආයි පාර්ලිමේන්තුව අලුත් අවුරුද්දේ රැස් වෙන්නේ කවදාද කියලා. රැස් වෙන දිනේ හැටියට තීරණය වුණේ අඟහරුවාදා ජනවාරි 11. දැන් පාර්ලිමේන්තුව රැස් වෙන්නේ ඊට සතියකට පස්සේ. ඒ කියන්නේ ජනවාරි 18. අඟහරුවාදා ජනවාරි 18. ඉතින් සතියක වෙනසක්. සතියක වෙනසක්. ඒතකොට පාර්ලිමේන්තුවේ වැඩ කටයුතු වලට කිසිම බාධාවක් ඒකෙන් සිදුවන්නේ නැහැ. කමිටු සම්බන්ධයෙන් හැමදාම ක්‍රියාත්මක වෙච්ච වැඩපිළිවෙල. ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අපේ නීතිය හා ස්ථාවර නියෝගයේ යටතේ බොහොම පැහැදිලි තත්ත්වය තමයි මේ කමිටු අපවපත් කරනවා. ඒ කමිටු පත් කරාම ඒ සංයුතියේ අවුරුදු 5ක් ඒ විදිහටම තියාගන්න තත්ත්වයක් මේ රටේ කවදාවත් තිබුණේ නැහැ. ඒ කමිටු පත් වෙනවා. ඊට පස්සේ පාර්ලිමේන්තුවේ නිල කාලේ අවුරුදු 5යි. ඉතින් ඒ අවුරුදු 5 තුළ එකම කමිටුව ඒ විදිහටම ඒ සංයුතියේ විදිහටම කිසිම සංශෝධනයකින් තොරව ක්‍රියාත්මක වීමේ සම්ප්‍රදාය කවදාවත් මේ රටේ තිබුණේ නැහැ. ඔව් පුළුවන්. ඉතින් පාර්ලිමේන්තුව ඒක පාර්ලිමේන්තුවේ තීරණය කළ යුතු කරුණක්. පාර්ලිමේන්තුව තීරණය කළ යුතු කරුණක් ඒ කමිටු තියෙනවා. කමිටු නැතේ නැහැ. කමිටු අහෝසි කමිටු ආයි පත් වෙනවා. පාර්ලිමේන්තුව ජනවාරි 18 වෙනිදා රැස්වෙනකොට ඒ කමිටු සිනම කමිටු ආයි පත් කරනවා. කමිටු නැත්තේ නැහැ. සංයුතිය පිළිබඳ වෙනසක් එක් එක් ඒ කමිටුවේ සංයුතිය පිළිබඳ. ඒ සංයුතිය වෙනස් වීම ස්වභාවික දෙයක්. හැමදාම වෙච්ච දෙයක්. පාර්ලිමේන්තුව සම්ප්‍රදායට කිසිත් පටහැනි දෙයක් නෙවෙයි.